ආයිබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක බෙදාගන්න හිතුවේ මම ගෙදෙද්දි කොහොමද මෙන්න මේ චොක්ලට් කේක් එක හදාගත්තේ කියලා. ඇත්තටම හරිම ලේසි. බිත්තර බටර් වගේ දේවල් ගොඩාක් ගණන් කාලෙක මේ කේක් එක හදාගන්න එක ගොඩාක් වාසි. ලොකු අමුද්‍රව්‍ය ප්‍රමාණයක් ඕනේ වෙන්නේත් නැහැ. ඒ වගේම හරිම සොෆ්ට් මේ කේක් එක. ඒ වගේම ගොඩාක් රසයි. අපි දැන් බලමු මේ කේක් එක හදාගන්න මම මොනවද ගත්තේ කියලා. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 120ක් ගත්තා. ඔයාලා පාන් පිටි ටික හොඳට හලා ගන්න ඉස්සෙල්ලාම. ඒ වගේම සීනි ග්‍රෑම් 200ක් මම අරන් තියෙනවා. මෙතන තියෙන්නේ බටර් ග්‍රෑම් 60ක්. ඔයාලට බටර් වෙනුවට වෙජිටබල් ඔයිල් මිලිලීටර් 60ක් ගන්න පුළුවන්. චොක්ලට් පවුඩර් මම ග්‍රෑම් 30ක් ගත්තා. ඒ වගේම බිත්තර එකක්. මෙතන තියෙනවා විනාකිරි තේ හැඳි භාගයක්. මම මෙතන අරන් තියෙනවා ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 120ක්. ඒ වගේම කෝපි කුඩු තේ හැඳක් උණු වතුර මිලිලීටර් 120ක දිය කරගත්තා. ලුණු කුඩු තේ හැඳි භාගයයි, බේකින් සෝඩා තේ හැඳයි. ඒ වගේම වැනිලා අපිට තේ හැඳක් ඕන වෙනවා. ඒ වගේම බේකින් පවුඩර් තේ හැඳි භාගයක් ඕන වෙනවා. මේ ඕන කරන දේවල් ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම අපේ පාන් පිටි ටික මෙන්න මේ වගේ බෝල් එකකට දාගමු. දැන් මම ඒකට එකතු කරගත්තේ චොක්ලට් පවුඩර් ටික. ඒ ටික චුට්ටක් මෙන්න මේ විදිහට ඇඳකින් කවලම් කරගන්න. දැන් මම මේ දාගත්තේ බේකින් සෝඩා. ඒ වගේම ලුණු. දැන් අපි මේකට බේකින් පවුඩර් තේ හැඳි භාගයත් මැනලා දාගමු. ඔයාලට තේ හැඳෙන් මන්නේදී පැටලෙනවා නම් මෙන්න මේ වගේ චූටි කප් එකක් අරගෙන ඒකෙන් මැනලා දාගන්න. මේකේ මිලිලීටර් ප්‍රමාණය ගහලා තියෙනවා. අපි දැන් මේ ටික හොඳට කවලම් කරගමු. දැන් මම ඒකට එකතු කරගත්තේ බටර් ටික. ඒ වගේම බිත්තරෙත් අපි එකට එකතු කරගමු. දැන් විනාකිරි ටික. ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් ටික. දැන් අපි මේ ටික හොඳට කවලම් කරගමු. දැන් අපිට පුළුවන් සීනි ටික එකතු කරගන්න. දැන් මේ මිශ්‍රණය ඔයාලට පේන විදිහ ටිකක් හදයි. අපි දැන් මේ වෙලාවේ එකතු කරගමු අපි හදාගත්ත කෝපි එක. දැන් මම මේකට කෝපි එක එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මේ මිශ්‍රණය තව ටිකක් වෙලා දී කරගමු. ඔයාලට මේ වෙලාවේ පුළුවන් එක විස්කි එකකින් මේ විදිහට කවලම් කරගන්න. එහෙම නැත්නම් බීට් එකක් තියෙනවා නම් බීට් එක පාවිච්චි කරන්න. දැන් අපි මේකට වෙනිලා තේ හැඳත් එකතු කරගනිමු. දැන් මම මගේ මිශ්‍රණය බීට් එකකින් විනාඩි 3ක් විතර බීට් කරගත්තා. ඔයාලා කේක් එක හදන්න කලින් oven එකේ හදනවා නම් oven එක ප්‍රීහීට් වෙන්න දාන්න. මොකද විනාඩි 10ක් වගේ ඇතුළත අපිට මේක හදාගන්න පුළුවන් නිසා. ඒ වගේම කලින්ම බේකින් ට්‍රේ එකක් ලෑස්ති කරලා තියාගන්න. දැන් මගේ මිශ්‍රණය හදාගෙන ඉවරයි. මම දැන් ඒ කේක් එක බේක් කරගන්න යන්නේ. ඔයාලට මේක oven එකක් නැත්නම් ගෑස් එකේ රයිස් කුකර් එකේ දරලිපේ වුණත් හදාගන්න පුළුවන්. මම මගේ oven එකේ විනාඩි 30ක් මේක බේක් කරගත්තා. මේ තියෙන්නේ මම බේක් කරගත්ත කේක් එක.
අපි දැන් මේක කූලින් රැක් එක දාලා මෙන්න මේ වගේ නිවෙන්න දෙමු. අපිට කේක් එක නිවෙනකම් පුළුවන් මේක උඩින් දාන චොක්ලට් ගනාෂ් එක හදාගන්න. මම මෙතන කුකින් චොක්ලට් ග්‍රෑම් 50ක් ගත්තේ. ඒ වගේම මට ෆ්‍රෙෂ් මිල්ක් ඉවර නිසා මම මෙතන කිරිපිටි තේ හැඳි 3ක් එකතු කරගත්තා. ඒ වගේම සීනි තේ හැඳි 2ක් මම මේකට එකතු කරනවා. ඔයාලා ගාව ෆ්‍රෙෂ් මිල්ක් තියෙනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 150ක් එකතු කරගන්න. දැන් මම මේකට එකතු කරගන්නේ වතුර. මම මෙතන වතුර මිලිලීටර් 125ක් විතර එකතු කරගත්තා. දැන් ලිපේ ගින්දර හොඳටම අඩු කරලා අපි මේක තිය කරගමු. ගින්දර වැඩි කරගන්න එපා. එතකොට ඉක්මනට කර වෙනවා. ටික වෙලාවකින් මිශ්‍රණය මෙන්න මේ විදිහට එනවා. අපිට පුළුවන් මේ වෙලාවේ මේකට කෝන් පිටි ටිකක් එකතු කරගන්න. ඔයාලා කැමති නම් බටර් තේ හැන්දක් දාගන්නත් පුළුවන්. මම මෙතන බටර් පාවිච්චි කරේ නැහැ. දැන් මම මේ එකතු කරගත්තේ කෝන් පිටි ටික. ඒ වගේම අන්තිමට අපිට පුළුවන් වෙන්ලා තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් බලන්න අපේ ගනාෂ් එක ටිකක් අද වෙලා තියෙන්නේ. මෙන්න මේ ඝනකමට ආවහම ඇති. දැන් අපි කේක් එක උඩින් කපලා අයින් කරලා මෙන්න මේ විදිහට අපි හදාගත්ත ගනාෂ් එක එකට දාගමු. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට ගා ගන්න. ඉතින් මේ තියෙන මං හැම හදාගත්ත චොක්ලට් කේක් එක බලන්න හරිම සොෆ්ට් මේක. හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඉතින් මගේ මේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරයෙන් ඉල්ලා හිටිනවා. තවත් වීඩියෝ එකක් අරන් එන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.